මේ දවස්වල ගොඩක් අය ඔන්ලයින් ඉගෙන ගන්නවා ඇති. ඉතින් ඒ වගේම ඔන්ලයින් උගන්වන ගුරුවරු පවා මගේ වීඩියෝ බලනවා ඇති. මම දැක්ක මේ දවස්වල මම අප්ලෝඩ් කරපු Zoom එකෙන් විනාඩි 40 ඉක්මවා වීඩියෝ එක කරන එක ගැන ගොඩක් අය views තියුණා. ඒ වගේම ගොඩක් අය කමෙන්ට්ස් කරලත් තියුණා. ඉතින් අද අපි කතා කරනවා මේ Zoom හරහා කොහොමද ක්ලාස් එකක් මැනේජ්මන්ට් කරගන්නේ, ඒ වගේම ෂෙඩියුල් කරගන්නේ. එතකොට ක්ලාස් එකක් කරනකොට මේක පැහැදිලිව කරගන්නේ කොහොමද? එතකොට ප්‍රසන්ටේෂන් එකක් ෂෙයා කරගන්න කොහොමද, ස්ක්‍රීන් එකක් ෂෙයා කරගන්න කොහොමද, මේ හැම දේ ගැනම අද මේ වීඩියෝ එකේදී කතා කරනවා. Zoom ගැන දන්න දේ සහ නොදන්න දේ ගැන හැම එකක්ම මේ වීඩියෝ එක තුල අපි කතා කරනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපේ වීඩියෝ එකට යමු. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම අපේ වීඩියෝ හොඳට අනිවාර්යෙන් like එකකුත් comment එකකුත් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. Zoom software එක පාවිච්චි කරන ඔයා දන්න ඇති ඔගලගේ account එකක් හදාගන්න විදිය, එතකොට password එක දාගන්න විදිය, තමගේ වෙනම account එක හදාගන්න විදිය මම කලින් වීඩියෝ එකකින් ඔයගලන්ට ගෙනාවා. ඊට පස්සේ දැන් Zoom software එක open කරාට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ interface එක එන්නේ. ඒතර මෙතන තියෙනවා home එක, තියෙනවා chat, meetings සහ contact කියලා option කිහිපයක්. ඊට අමතරව interface එකේ අපිට තියෙනවා icon හතරක් විදිහට බලා ගන්න පුළුවන්: new meeting, join, schedule සහ sharing screen කියලා. ඒතර මුලින්ම අපි මේ කොටස ගැන කතා කරොත් නිව් මීටින් යටතේ අපිට පුළුවන් සජීවීව දැන් උනත් මීටින් එකක් පටන්ගෙන අපිට එක කරගෙන යන්න. ජොයින් මීටින් යටතේ අපිට තියෙන්නේ අපි කාගේ හරි ලෙක්චර් එකකට නැත්නම් මොකක් හරි වැඩසටහන ප්‍රෝග්‍රෑම් එකකට ජොයින් වෙනවා නම් අදාළ කරන වැඩසටහනේ ID එක සහ පාස්වර්ඩ් එක ඇඩ් කරලා ජොයින් වීමේ හැකියාව තියෙනවා. ෂෙඩියුල් යටතේ අපි කතා කරන්නේ අපි කලින් දවසක ඉදිරියේදී කරන්න තියෙන ලෙක්චර් එකක් හෝ වැඩසටහන් මාලාවක් දිනේසා වේලා වැට් කළ කලින්ම ලිංක එකක් හදලා කට්ටියට ජොයින් වෙන්න හදලා තියන්න පුළුවන්. ෂෙයා ස්ක්‍රීන් යටතේ අපිට පුළුවන් දැනට පැවැත්වෙන පන්තියක හෝ පවත්වමින් තියෙන එකක ස්ක්‍රීන් එකක් අපේ මොනහරි දැනට මොනහරි ගන්න ප්‍රසන්ටේෂන් එකක් නැත්නම් ෆොටෝ එකක්, වීඩියෝ ක්ලිප් එකක් ඕනම දෙයක් ෂෙයා ස්ක්‍රීන් එක කරා ෂෙයා කිරීම හැකියාව තියෙනවා. එතකොට මෙතනින් ඉන්ටර්ෆේස් එකේ දකුණු අත පැත්තට આવුත් මම මෙතන තියෙන මගේ ඔන්ලයින් ඇක්ටිව් තත්ත්වයේ තියෙනවද නැද්ද කියන එක මෙතන කොළපාට ඩොට් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. එතනින් පේන්නේ මම අවైలබල් තත්ත්වයේ ඉන්නවද කියන එක. ඊට පස්සේ මම මේක ක්ලික් කරොත් මගේ විස්තර කිහිපයක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව තමන් මේක තමන් බයි කරනවන Zoom එක හරහා අපිට පුළුවන් බයි ලයිසන්ස් කියන කොටසට ඇවිල්ලා Zoom ලයිසන් එක මිලදී ගන්න. ඔයගොල්ලෝ දන්නවා ඇති එක එක මුදල් ප්‍රමාණ වලට අපිට තියෙනවා Zoom එක කොටස් මිලදී ගන්න. එතකොට ඒ හරහා අපිට පුළුවන් අපේ account එක අප්ග්‍රේඩ් කරගන්න. ඊළඟට මම මගේ my profile කියන කොටසට ආව. මගේ profile picture එක ඒ ආදි වශයෙන් අදාළ කරන කොටස් ටික වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. මගේ නම ඒ වගේ දේවල් වෙනස් කරගන්නත් පුළුවන්. ඊළඟට මම මෙතන settings කියන කොටසට આવත් අපිට Zoom එක හරහා settings විශාල ප්‍රමාණයක් දීලා තියෙනවා. එතනින් අපිට ওই වීඩියෝ කියන කොටසට આવොත් වීඩියෝ යටතේදී අපිට අපේ බැක්ග්‍රවුන්ඩ් එක පවා වෙනස් කර ගැනීමේ හැකියාව ඒගොල්ලෝ දීලා තිනවා. මම මෙතන මේ බැක්ග්‍රවුන්ඩ් ඇන්ඩ් ෆිල්ටර්ස් කියන කොටසට එතනින් පුළුවන් තමන් ක්ලාස් එක කරන අවස්ථාවේදී තමන්ගේ පසුබිමේ කියන්නේ ගැලපෙන්නේ නැති මොනවා හරි තියෙනවා නම් ඒ දේ අයින් කරලා අපිට Zoom එක හරහා එන බැක්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගෙන අපේ ක්ලාස් එක කරගෙන යන්නත් පුළුවන්. So recordings කියන කොටසට આવත් අපිට පුළුවන් අපි කරන ලෙක්චර් එක රෙකෝඩින් එකක් කරන්න. ඊට අමතරව අදාළ කරන රෙකෝඩින් එක අපිට YouTube එක නැත්නම් Google Drive එකට නැත්නම් ඔයගොල්ලෝ account එක අප්ග්‍රේඩ් කරලා තියෙනවා Zoom එකේම අපිට අප්ලෝඩ් පාස්වර්ඩ්ක් එනවා. එතනට හරිය අපේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියන්නත් පුළුවන්. ඒතර ඔඩියෝ යටතට આવොත් ඔයගලන්ට පේනවා ඇති දැන් මම කතා කරන වෙලාවේ මගේ මයික්‍රොෆෝන් එක ටර්න් ඔන් එකේ තියෙන්නේ. එතකොට මයික්‍රොෆෝන් එකක් ඇඩ් කරලා තියෙනවා නම් මේ විදිහට වේව් වෙනවා ඔයගලන්ට බලා ගන්නත් පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ඩිෆෝල්ට් කැමරාවක් හයි කරලා තිනවා නම් දැන් මම ඩෙස්ක්ටොප් එකේ කරන හින්දා මම කැමරාවක් දැන්ට ඇක්ටිව් තත්ත්වේ නැහැ. කැමරාවක් ඇඩ් කරලා තියුණොත් ඔයගලන්ට ඔයගලගේ මූණ මෙතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මම මෙතනින් බේසික් දේවල් අවශ්‍ය කරන ටික කතා කරා. ක්ලාස්රූම් එකක කරන්න කලින් Zoom එකේ ඉන්ටර්ෆේස් එකේ තියෙන දේවල් ගැන මම මෙතනින් මේක ක්ලෝස් කරොත් අපිට දැන් ආයිමත් නැවත තියෙන Zoom එකේ අදාළ කරන ඉන්ටර්ෆේස් එකම තමයි. මම මෙතනින් මුලින්ම මේ කොටස් ගැන කතා කරගෙන ඉන්නම්. මම මෙතන මුලින්ම ඉන්න schedule කියන කොටසට. schedule කියන එකට ආවොත් මුලින්ම මගේ තියෙනවා ටොපික් එක විදිහට දැන් මම ඇඩ් කරන්න ඕනේ. මම දැන් හෙට තියෙන ක්ලාස් එකකට නැත්නම් මගේ ඉන්වයිට් එකකට මම අද මගේ ඔක්කොම දේවල් ටික හදලා තියෙනවා ටයිම් ටේබල් එකක් විදියට. එතකොට මගේ දිනය තියෙනවා කවද්ද කරන්න තියෙන්නේ, ඒ වගේම ටයිම් එක මට හදාගන්න පුළුවන් මේක කීයට පවත්වන්නේ,
ඩියවරේෂන් එක හදන්න පුළුවන්. ඒ කියන්නේ මම කොච්චර වෙලාවක් මේක කරගෙන යනවද කියන එක. එතකොට ඒ කොටස් ටික හදුවට පස්සේ මීට් එකට අදාළ පාස්වර්ඩ් එකක් තියෙනවා. ඊළඟට මෙතනින් ආවොත් මම පහලට මෙන්න මේ කොටසට මම ජොයින් වෙන වෙලාද හොස්ගේ වීඩ එක කැනෙ හොස්ට කියන මම මෙතැන්දිය කියැන මේක හඳුන්වන්න හොස්ට කියන එකේදී හඳුන්නන මේ එක කරගෙන යන කෙනා තර එක්තැන්දි ම ලොග් වෙන මගේ වීඩියෝ ඔෆ් වෙලා තියෙන ඕනද පාටිස්පේට්ලගේ වීඩියෝ ඔන් කරන්න බැරිවෙන ඔෆ් වෙලා තියෙන ඕනද එතර මගේ සෙව් කරන එක මොන කලන්ඩ එකට සෙවන්න Google කලන්ඩ එක නැත Microsoft Outlook කලන්ඩ එකද නැත වෙනත් තමන්ගේ කම්පියුට එක තියෙන ටිෆෝල් සොෆ්ටයාග කලන්ඩ එකද සෙව් වෙන්න ඕන කියන ඔප්ෂන් ටික එතන දෙන්න පුළුවන් නව මම මෙතරින් ආව ඇඩ්වාන්ස් ඔප්ෂන් වලට ඇඩ්වාන්ස් ඔප්ෂන් යටතේ අපිට තියෙනවා ඔලෝ පාර්ටිෂන් to join any time එක කියන්නේ ඕනම වෙලාවක මගේ සෙෂන් එක කියන්නේ සෙෂන් එක පටන් ගන්න විනාඩි 15කින් 20කින් උනත් මගේ සෙෂන් එකට එන්න පුළුවන් විදියට මේක තියෙනවද නැත්නම් මේක බ්ලොක් කරනවද ඒ කියන්නේ පටන් ගත්තට පස්සේ join වෙන්න බැරි වෙන්න හදනවද ඒක කරන්න පුළුවන් allow participant join any time කියන එක ටික එක add කිරීම සහ add නොකිරීම මගේ mute participant upon entry කියලා කියන්නේ මෙතනින් මම කට්ටිය මගේ join වුණාට පස්සේ ඒගොල්ලන්ගේ microphone auto turn off වෙන විදියට හදන්න පුළුවන්. ඒතර ඔයගලන්ට ගැටලුවක් නැතුව පහසුවෙන්ම තමන්ගේ classroom එක manage කරගන්න පුළුවන්. ඊළඟට automatically recording meeting on the local computer කියලා කියන්නේ කියන්නේ දැන් තමන් classroom එක හරි තමන්ගේ organize කරගත්තු මොකක් හරි වැඩසටහන හරි ඒක auto recording එක තමන්ගේ local computer එකේ save වෙන විදියට add කරගන්න පුළුවන්. මෙතන tick එක add කරගත්තොත් approve or block entry for users for specified country and region කියලාගෙන වෙනත් රටක හෝ නැත්නම් ඔය සමහරක් වෙලාවට සමහරක් ළමයි ඔය VPN දාගෙන login වෙනවා. ඒ වගේ අයව join වෙන්න බැරි වෙන විදියට මෙතනින් අපිට block කරගන්නත් පුළුවන්. ඒතර ඒ කොටස් ටික තමයි මෙතනින් schedule meeting යටතේ එන්නේ. මම උදාහරණයක් විදියට දැන්ට මෙතනින් මෙන්න මේ වගේ option ටික අරගෙන මම මෙතන save කියන බටන් එක click කරනවා. ඒතර මේ විදිහට scheduling කියලා වැටිලා මගේ Microsoft Outlook වලින් කැලන්ඩර් එක ඕපන් වෙලා යාව සේව් කරගන්නවා මීටින් එකක් තියෙනවා කියලා. අපි බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. මේ තියෙන්නේ මගේ Outlook information ටික. එතකොට මෙතන පෙන්නනවා මගේ Zoom meeting එකට අදාළ කරන විස්තර ටික, link එක, meeting ID එක, meeting password එක, ඒ කොටස් ටික. මම නැවත Zoom එකට ආවොත් දැන් මගේ meeting මෙතන home chat meeting contacts කියන යටතේ meetings වලට ආවොත් මට පෙන්න්නනවා මෙන්න මේ ටයිම් එක ඉදා මෙන්න මේ ඩියවරේෂන් එක දක්වා මට තියෙනවා කියලා මීටන එක එතර මට එක ස්ටාර්ට් කරන්න පුළුවන් නැත්තම් මට එක ඉඩිට් කරගන්න පුළන් තින ටයිම් ඩියවරේෂන් එක කොටස් ටික ඒවගේම ඩිලිට් කරගන්න පුළන් කොපි ඉන්විටේෂන් යටතේ කොපි කලා ඔස ඔගලට WhatsApp ගරුප් වලට නැත්තම් ටෙලිග්‍රම් ගරුප් එකට නැත්තම් වෙනස් සෝෂල් මීඩිය එකක් කරහා ඔගලන්ට ෂයා කිරීම හැකියාවත් තියෙනවා එතවට ෂඩල් කියන කොටසද ඒ කොටස් ටික තමයි කතා කරන්න තියෙන්නේ ඉල්ලන මමනවා නියව් මීට් කියන කොටසට එක මෙතැන්ටාවට පස්ස වැදගත් කොටස් හිපයක් තියෙනවා මමද නියව් මීට් එකක් කාවට පස්සේ මෙතනද සජීවීව තමයි මීට් එක යන්න එතර මෙතනගලන් පේන ඇති මුලින්ම අපිට ආහනවා ඩයිලොග් බොක්ස් එකක් කරහා මගේ කම්පියුට එක සවන්් ඇක්ටවෙන් ඕනද කියලා මයක දැනට දෙනවා ජොයින් විත් කම්පියට ෝඩියෝ කියලා එතර ඔගලට පේනති මෙතන වේව් එකක් වෙනවා මයක දැනට මියුට් කරගන්න වීඩියෝ එක කරගෙන යන්න ඕන හින්දා ඊට පස්සේ මෙන්න මේ විදියට තම හොස්ට පේන්නේ සූම්මීට් එකක් මුලිම ඕපන් කරගත්තර පස්සේ මෙතන අපිට ප්‍රධාන වශය ඔප්ෂන් 4ක් සහ මෙත මේ රියක්ෂන් කියන කොටස තියෙනවා එකන මෙතන මං එකනෙක් කතා කරගෙනාවත් රෙකෝඩින් පහසුකම තියෙනවා රෙකෝඩින් බටන එක හර අපිට පුළුවන් අපි කරගෙන සේෂන් එක රෙකෝඩ් කරගන්න ෂයයි ස්ක්‍රීන් යටතේ පුළුවන් ඔගලන් දැන් ක්ලාස් එක දැන් ලිංක එක ෂයා කරට පස්සේ විනාඩි 5කට විතර කාලයෙන් තමන් ක්ලාස් එකක් කරනවන නැත්තන් තමන්ගේ ඕගනයිසේෂන් එකට අදාළ මොක්කර වීඩියෝ ක්ලිප් එක නැත අදාළ කරන සේෂන් එකට අදාළ පෝස්ට එකක් වගේද ඩිස්පලේ කරලා තියන්න පුළුවන් උදාහරණයක් විදිහට මම ගන්නම් මගේ වීඩියෝ ක්ලිප් එකක් එන්න මේ විදිහට සුවහසක් දරුවන් සිනහසින් වලමද නින්දන වෙන IT පන්තිය මෙතන ෂෙයා ස්ක්‍රීන් වලට ඇවිල්ලා දැන් මම ඔයගලන්ට පෙන්නන්න දැන් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් ප්ලේ කරනවා එතකොට ක්ලාස් එකට ජොයින් වෙන ළමයින්ට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක තමයි පේන්නේ. ඒතර මගේ ඔඩියෝ සහ වීඩියෝ කියන කොටස් දෙක වැහිලා තියෙන්නේ. ඒතර ළමයි ජොයින් වෙනකොට ළමයින්ට මෙන්න මේ අදාළ කරන කොටස තමයි පේන්නේ. ඊට පස්සේ මට ෂෙයා ස්ක්‍රීන් එක හරහා ළමයි කට්ටිය ජොයින් වුණාට පස්සේ මට අදාළ කරන ස්ක්‍රීන් එකට නැත්තම් මගේ අදාළ කරන වයිට් බෝඩ් එකට කැමරාව කනෙක්ට් කරගන්න ඒ දේවල් ටික කරගන්න පුළුවන්.
එතකොට දැ මෙනි වගේ ඔක්ෂණ එකක් භාවිතා කරලා ළමයිම ක්ලාස් එක තියාගන්න පුළුවන් එක්තකොට අර හොස්ට ජොයින් වෙනකම් ලෝඩින් වෙබී ඉන්න නැහැ ඔගලන්ට අදාලකන මකර වීඩියෝ කලිප් එකක් හරි නැත්තාව ෆොටෝ එකක් හරි අදාලකන ක්ලාස් එකට ඔගලන්ට ඇඩ් කරලා තියන්න පුළුවන් ක්ලාස් එක පටන් ගන්න කලින් එත ළමයි ජොයින්නට කොන එකුලන්ට පේන මේක ඊළඟට තමන් ප්‍රසන්ටේෂන් වලින් ගන්නනවන මම එක දැන්ට පෝස්් කරගන්නවා තමන් ප්‍රසන්ටේෂන් වලින් උගන්නනවන ඔගල ලේසියම ශයස්ක්‍රීන් එක හරහා ප්‍රසන්ටේෂන් කරගෙන යන්න පුළුව ඒකට උදාහරණ පිදිර ම ගන්න ම ක්‍රියට් කරගත්තු ප්‍රසන්ටේෂන් එක දැන් මම ඉන්න මෙතන ස්ක්‍රීන් එක ම මෙතනින් ශයස්ක්‍රීන් එකක් විදිට ගන්නවා මගේ පවපොයින්් සොෆ්ටයකට එතුර මේ තියන්නේ පවපොයින්් හරහා ගොඩ්නැකුණු ප්‍රසන්ටේෂන් එක එතුර මෙතන ස්ලයිඩ් බීවල්ට ගිහිල්ලා ප්‍රම් කරන් ස්ලයිඩ් හරහා විෂයට ආකර්ශණයක් ඇති කරගන්න පුළුවන් තමන් කරන පාඩම වයිට බෝඩ් එකවත් ලියන් නැතුව ප්‍රසන්ටේෂන් මාර්ගයෙන් මෙන්න මේ විදියට ළමයින්ට පැහැදිලිව පාඩම කියා දෙන්න පුළුවන් මේ ආශ්‍රයෙන් අපිට පුළුවන් අපේ ක්ලාස්රූම් එක ළමයින්ව බෝරිං නැතුව අපිය ක්ලාස් එකෙන් අදාල කරන කාල සීමාවම රඳා පවත්ත ගන්න තොට මේ අතරද අපිට වීඩියෝ කලිප් එකක් ප්ලේ කරවන්න එතෝට ඉටමතර ෆොටෝ එකක් අදාල කරන පාඩට මොනහරි එතකට ඒ ආශ්‍රයෙන් වයිට බෝඩ් එක රූපයක් අඳනට වඩා මෙහෙම ඩිජිටලි ප්‍රතිරූපයක් ගන්න අපිට පැහැදිලිව ක්‍රාසෙක් කරගෙන යන්නත් පුළුවන් වෙනවා ඊළඟට මෙත තින පාටිසිපේට් කියන කොටසටාවත් මෙතනින් අපිට බලාගෙන පුලන් ජොයින් වෙන ළමයි ප්‍රමාණය කොච්චරක් ඉන්නවද තුරේ විස්තර ටික බලාගන්න පුළුවන් ඊළඟට මෙතන සිකුරිටි කියන කොටස ඉතා වැදගත්තයක් මෙතනින් අවල් සිකුරිටි කියන කොටසට මෙතරි ශයා ස්ක්‍රීන් එක නැවතත් බැක්වෙන්නම් මගේ ස්ක්‍රීන් එකටම එතකොට ම මෙතන සිකුරිටි කියන කොටසට කතා කරන්නාව මෙතන තියෙනවා පාටිසිපේන් ලගේ ඔප්ෂන් කිහිපයක් ශයා ස්ක්‍රීන් එක දැනට ඇක්ටව තත්වේ නෑ ශයා ස්ක්‍රීන් එක ඔන් කරොත් පාටිසිපේල්ලට පුල එකලගේ ස්ක්‍රීන් එක මට බලාගන්න පුළන්දිර ෂයා කරන්න ඉලාට චැට් රීනේම් දෙම්සෙල් චැට් එක ඇක්ටව කරලා තියන්න ඩිසේබල් කරන එක ඔගලන්ගේ ක්ලාස්රූම් එක අනු කරගන්න පුළුවන් අවශ්‍යලා චැට් එක ඇක්ටව කරගන්න අනිතලා ඩිසේබල් කරගන්න රීනේම් දෙමසෙල් පේකන් ජොයින් වනට පසකල නම වෙනස් කරගන්න බැරිවෙන්න හදන්න අන්මියුඩ්ඩෙන් සෙල් එක ගොඩක්ම වැදකත් ඔබන ක්ලාසයට බාධාවක්න වෙන්න පාටිසිපේල්ලගේ මියුට්තත්වේ තියා ගන්න එක තොර ස්ටාර්ට් වීඩියෝ කියන එක වහලා තියෙන කෙතොර ළමයින්ට වගේ ක්ලාසයක් කරනවන තර වීඩියෝ ඔන් කරගන්න බැරිවෙන්න එතට ඒ වගේ කොටස් කිහිපයක් අපිට දීලා තියෙනවා එතර රියක්ෂණයට තේ තියෙනවා අපිට අදාල කරන්න පාඩම කොහොමද කියලා හුවොත් එතුර ළමයින්ට එකුළන්ගේ අදහස් දක්වන්න මෙතේ රියක්ෂණයට තේ දීලා තියෙනවා එතර මේ කොටස් ටිකතයි ප්‍රධාන වශයෙන් නොගලන්ට තියෙන්නේ දර විය් කියන කොටසතාවත් අපිට විය් එක බලාගන්න පුළ ස්පීක විය් ගැලර විය් ඉම්ප්‍රෙසිව් සීන් කියන කොටස් කිහිපේ ඒ ආශ්‍රින් අපිට පුළොයි ක්ලාස් එක යන වෙලාවට සම්පූර්ණ ක්ලාස් එක හැමෝම බලාගන්න විව් එකක් දෝන ගැලර විව් එකක් දෝන ඉම්ප්‍රෙසිව් සීන් එකක් විදිහට ඕන කියන එක ඒ කොටස්ටි ඔබලන්ට ක්ලාස් රූම් එක කරනකොට බලාගන්න පුළුව එත ප්‍රධාන වශයෙන් සූම්වල භාවිතාවන්න මෙන්න මේ ක්‍රමේ තමයි ඔගලන්ට ක්ලාස් එකක් පැහැදිලිව සහ ලේසියෙන් කරගන්න පුළුව ආකාරය තමයි කතා කරේ එතර සූම් ගැන මොකද හිතන්නේ තරද වීඩියෝ ගැන මොකද හිතන්න එත සූම් වලින් ලේසියම ක්ලාස් රූම් එකක් මැනෙජ් කරගන්න විදිට මද මේ වීඩියෝ එකෙන් කතා කර එතට මේ දෙවල් ගැන මොකද හිතන්න පහල කම සක්ෂණ එක අනිවාරෙන් කමෙන්ට කලා තියන් ඒකන් අපේ වීඩියෝ කන අනිවාරය ලයික එකක්දන්න කමෙන්ට ගතන් තාම චැනට සබස්ක්‍රයිබ් කරනට පහලි සබස්ක්‍රයිබ් බන්නයක් කලික් කරන්න එන අලුත් වීඩියෝ එකෙන් අලුත් දෙයකින් නැවත හමුුවම